ඔබත් මමත් වෙනුවෙන් දීර්ඝ සසරේ මහා කල්ප අසංඛ්‍ය ගණන් අපගේ ශාස්තෘන් වහන්සේ දුක් විඳලා තියෙනවා. ඔබත් මමත් වෙනුවෙන් අමා නිවන මතු කරන්න අපගේ ශාස්තෘන් වහන්සේ ඇවිදලා තියෙනවා. ඔබත් මමත් මේ දීර්ඝ සසරේ අනාථ වෙලා ඉපදෙමින් මැරෙමින් යන මේ ඝෝර සංසාරේ අනමරාග්න දුක් විඳගෙන යනකොට භාග්‍යවතුන් වහන්සේ පින්වත්නි මනෝප්පර නිදාන වශයෙන් මහා කල්ප අසංඛ්‍ය 9ක්, වාක්පර නිදාන වශයෙන් මහා කල්ප අසංඛ්‍ය 7ක්, එතනින් පස්සේ පාරමී ධර්මයන් පුරාගෙන මහා කල්ප අසංඛ්‍ය 4කුත් කල්ප ලක්ෂයක් ඔබත් මාත් වෙනුවෙන් සසර කොච්චර ඇවිද්දද? එච්චර එපා පින්වත්නි, අභිසම්බුද්ධත්වයේ පිණිස දුර්ගේශ්වරී වලට ගිහින් භාග්‍යවතුන් වහන්සේ කඳු පන්ති අතර ග්‍රීෂ්ම ඍතුවේ කොච්චර සක්මන් කළාද? මොන තරම් ග්‍රීෂ්මයේ අපගේ භාග්‍යවතුන් වහන්සේ බෝධිසත්වවරයෙක් විදිහට ඇවිද්දාද? ඇයි? මේ සුන්දර අමා නිවන් මඟ සසර දුක නිමා කර ගැනීමේ පාර මා උදෙසා මතු කරන්න. ඉතින් මම දවස් දෙක තුනක් පෝලිමකට වෙලා හිට උන්වහන්සේ වෙනුවෙන් හිටගෙන හිටියට මක් වෙනවද? ඒක ඇතුලේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ නමක් සසර විඳපු දුකම දකින්න. සසර විඳපු දුකම දකින්න. ඉවසීමෙන් බලාගෙන ඉන්න තමන්ගේ අවස්ථාව එනකන්.